හායි මගේ යාළුවා කොහොමද මේ මන් තමයි 3N Ghost channel එක කරන්නේ මේ ඔයාලා බලයි මේ එකපාරටම මේ මොකද මේ අද මෙයා පේන්න ඇවිල්ලා කියලා මේ ඇත්තටම කියනවා නම් මම කවදාවත් මේ විදිහට මූණ පෙන්නගෙන මේ මගේ channel එක කරන්න හිතලවත් තිබුණේ නැහැ මේ මොකද මං හින ලැජ්ජයි ඒ කියන්නේ මේ කවුරු හරි බලන් ඉද්දි කවුරු හරි නෙවෙයි මේ කැම් එක මගේ දිහා බලන් හිටියත් මට ඩබින් කරන්න මාර අමාරුයි ඉතින් මේ අද කතාවත් කරේ හරිය අපහසුතාවයෙන් මේ මං ඉල්ලනවා ඉතින් මගේ ආදරණීය ඔයාලගෙන් මගේ මූණ බලන්න නැතුව මේ කතාව වෙනදා අහන විදිහට කතාව විතරක් අහන්න කියලා මේක මේ මට කරන්න උනේ මේ අකමැත්තෙන් වුණත් මේක මං කරේ මේ YouTube පොලිසි එකක් තියෙනවා අලුතෙන් ඇවිල්ලා මේ ෆේස්ලස් channel වලට මේ ඒගොල්ලන්ගේ නරක බලපෑමක් තියෙනවා. ඉතින් මේ මගේ එකේ මම voice over විතරනේ ඉතින් මගේ channel එකේ කරන්නේ ඒ නිසා මේ මම දැන් ඒකේ මේ විදිහට පොඩ්ඩක් පෙනී සිටින්න ඕනි. ඉතින් ඒ නීතියෙන් බේරෙන්න නම් දැනටමත් මේ අපිට විතරක් නෙවෙයි ඉතින් මේ ලෝකේ ගොඩාක් හොඳ ලොකු channel වලට මේක නරක විදිහට බලපාලා තියෙනවා. ඉතින් මොන හරි වුණාම ආයෙ channel එක ගන්නත් අමාරුයි. මේ ඒ නිසා ඉතින් මම මෙහෙම පොඩ්ඩක් පෙනී හිටින්න ආවා. මේ ඒ ගමම මම මේක අවස්ථාව කරගන්නවා. මේ මගේ වටේ එකතු වෙලා ඉන්න මගේ ආදරණීය ඔයාලට මේ ගොඩාක් ස්තුතියි කියන්න. ඒ කියන්නේ මම දන්නවා මට හරිය ආදරේ මගේ කටහඬට ආදරේ අය ගොඩාක් ඉන්නවා. මේ ඒගොල්ලෝ මේ හරි ආදරෙන් කමෙන්ට් කරනවා. හැබැයි මේ තව කට්ටියක් ඉන්නවා මාව පෙන්නන්න බෑ. කමන්නේ ඉතින් ඒ දෙගොල්ලම මං ආදරෙන් පිළිගන්නවා. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ දෙයක් කරනකොට ඉතින් ඒක සාමාන්‍ය දෙයක්. මේ ඉතින් ඒකට කමක් නැහැ. මේ මං කියන්නේ මේ අද කියන්න යන කතාව මේ අවුරුදු මම හිතන්නේ 30 40කට විතර කලින් වෙච්ච සත්‍ය සිද්ධියක් කියලා තමයි ඉතින් මේ දැනගන්න ලැබුණේ. මේ අවුරුදු 24ක විතර ගෑනු ළමෙක් කතරගම කිරිවෙහෙර වඳින්න ගිහිල්ලා පාන්දර ජාමෙක මේ යාට විච්ච අත්දැකීමක්. හැබැයි හොල්මන් නෙවෙයි මේක දෙවියන් සම්බන්ධ කතරගම දෙවියන් සම්බන්ධ කතාවක්. ඉතින් මගේ යාළුවෝ ගොඩාක් සමහරු ඉල්ලනවා ඉතින් දේව කතා දෙන්න කියනවා. ඉතින් මේක මට අහම්බෙන් හම්බුණ කතාවක්. ඉතින් මේ මම හරි අපහසුතාවයෙන් මේ කතාව කරගෙන යන්නේ මේ මොකද මේ කැමරාව ඔන් එකේ හින්දා. ඉතින් මේ එහෙනම් ඔයාලා හැමෝටම හරිම ආදරෙයි ඒ වගේම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. එහෙනම් කතාව අහමු. හැබැයි අර මං කිව්ව විදිහට මූණ බලන්න එපා. එහෙනම් යම් කතාවට. දවල් කාලෙදී කතරගම කියන්නේ මහා සෙනගක් ගැවසෙන රත් වෙච්ච වැලි මළුවල හරෝ හරා හඬ දෝංකාර දෙන කාවඩි නර්තන වලින් සහ බෙර හඬින් ගිගුම් දෙන සුවඳ පළතුරු වට්ටි අතේ තබාගෙන එහෙමෙහි යන බැතිමතුන්ගෙන් පිරී ගිය පූජනීය පිම්පීමක්. නමුත් හිරු බැස ගිහින් මැණික් ගගේ රළ පවා නිශ්ශබ්ද වෙන මධ්‍යම රාත්‍රියේදී මේ පින්බිම කොයි තරම් අద్භූතද කියලා ඔබ කවදා හරි හිතලා තියෙනවද? මිනිස් ඇසට නොපෙනෙන නමුත් මහා බල සම්පන්න ශක්තියින් මේ වැලි මළුවල සැරිසරනවා කියලා පැරැන්නෝ කියන කතා ඕන තරම් තියෙනවා. මේ කතාවට පාදක වෙන්නේ කෙනෙකුගේ ඒ වගේ එක්තරා සත්‍ය අත්දැකීමක්. ඇය කාන්තාවක්. ඇය කියපු විදිහට මේ සිදුවීම වෙලා දැනට අවුරුදු 30ක් විතර ගත වෙලා තියෙනවා. ඉතින් අද වගේ නෙවෙයි ඒ කාලේ. කතරගම යනවා කියනකොට ඒ ගමන සඳහා වෙනමම සූදානම් වීමක් තියෙනවා. ඒ කියන්නේ බැතිමතුන් පේවීමක් සිද්ධ කරනවා. පේ වෙනවා කියන්නේ කායික හා මානසික පාරිශුද්ධත්වය පෙරදැරි කරගත් අద్භූත වතාවත් මාලාවක් වන අතර එහිදී බැතිමතුන් සතියකට පෙර සිට මස් මාංශ හා මත්පැන් වලින් තොර නිර්මාංශ ආහාර වේලකට හුරු වීම
වචනය සංවර කරගනිමින් කැලෑ බස භාවිතා කිරීම, කිල්ලෙන් තොරව පිරිසිදු සුදු වතින් සැරසීම සහ පඳුරු වෙන්කර දේව ආශිර්වාදය ලබා ගැනීම වැනි පේවීමේ චාරිත්‍ර අනිවාර්යයෙන්ම ඉටු කළ යුතුයි. මේ දේව අඩවියේ පවතින අදෘශ්‍යමාන නීති හා චාරිත්‍ර උල්ලංඝනය කිරීම දේව උදහසට හෝ අභිරහස් බලවේගවල බලපෑමට හේතු වෙන බවට ජනප්‍රවාදයේ විශ්වාසයක් පවතින නිසා මේ පේවීම් චාරිත්‍ර ඒ කාලේ ඔවුන් නොවරදීම ඉටු කළා. මේ සිදුවීමට මූණ දීපු තැනැත්තියත් ඇයගේ මාසි කිල්ල මග ඇරලා අනිත් හැම වතාවතක්ම හරියට ඉටු කරලා ගමනට සූදානම් වුණා. එවකට ඇය වයස අවුරුදු 24ක පමණ තරුණියක්. මට හරියටම කාලවකවානු මතක නෑ. එදා අපි පවුලේ හැමෝම එක්ක කතරගම වන්දනාවේ ගියා. ඒ ගිහින් අපි රැට නවාතැන් ගත්තේ පූජා භූමියේ කිට්ටුවම තිබුණු විශ්‍රාම ශාලාවක. ඉතින් අපි හැමෝම හොඳට මහන්සි වෙලා හිටපු නිසා ටිකක් වේලාසනම කාලා එහෙම නිින්දට ගියා. රෑ 1 විතර වෙනකොට හැමෝම වගේ තද නිින්ද හිටියේ. ඒත් මට නිින්ද ගියේ නෑ. ඇය පවසන්නේ ඇගේ හදවතේ ඇතිවුණු ඒ අමුතුම පෙළඹවීම පිළිබඳව. සාමාන්‍යයෙන් කතරගම වන්දනාවේ යන පිරිස රෑ 12න් පස්සේ එලිමහනට බහින්න ටිකක් පසුබට වෙනවා. එහි ඇති අద్භූත බව නිසාම නෙවෙයි. ඒ කාලය දෙවියන්ගේ සහ අදෘශ්‍යමාන බලවේගයන්ගේ කාලයේ විදිහට ගැමියන් තුල මුල් බැසගත් විශ්වාසය නිසායි. මගේ හිත ඇතුලේ අමුතුම විදිහේ ශ්‍රද්ධාවක් ඇති වෙලා නිකන් තදබල පෙළඹවීමක් වගේ හැඟීමක් ඇති වුණා ඒ වෙලේ කිරිවෙහෙර වඳින්න යන්න. ඒක හරියටම කියනවා නම් කවුරු හරි මට කතා කරනවා වගේ දැනුනේ. කවුරුත් ඇහැරවන්න ඕන නෑ කියලා හිතපු මං තනියම කිරිවෙහෙර පැත්තට යන්න තීරණය කළා. එතකොට වෙලාව පාන්දර 1:00ට ආසන්නයි. විශ්‍රාම ශාලාවෙන් එළියට බැස්සහම මුළු නගරෙම පාළුයි. දවල්ට තිබුණු ඒ රස්නේ දැන් දරුණු සීතලකට හැරිලා. ඈතින් පේන කිරිවෙහෙරේ සුදු පාට මීදුම අතරින් අමුතුම පෙනුමක් ගත්තා. හරියට අහසින් බිමට පහත් වුණු දිව්‍යමය විමානයක් වගේ. ඇය තනියම ඒ වැලි පාර දිගේ ඇවිදගෙන ගියා. මැණික්ගඟ අසලින් හමන සීතල සුළඟ ඇඟේ වදිද්දී ඇයට දැනුනේ මුළු ලෝකයම නතර වෙලා වගේ. මම මැණික්ගඟේ පාලමුඩින් යනකොට මට දැනුණා කවුරු හරි මගේ දිහා බලාගෙන ඉන්නවා වගේ. මං වටපිට බැලුවත් පාලමුඩ හිටියේ මං විතරයි. ගඟේ වතුර ගලාගෙන යන සද්දේ පවා ඇහුනේ හරීම බය හිතෙන විදිහට. ගඟ අයිනේ තියෙන මාරගස්වල අතු එකිනෙක ගැටෙන සද්දේ හරියට කවුරු හරි රහසින් කතා කරනවා වගේ. එළියට බැස්සට මොකද හිතට පොඩි චකිතයක් දැනුණා. ඒත් ඊටත් වඩා යටිහිත බල කරා බය නැතුව ඉස්සරහට යන්න කියලා. කිරිවෙහෙරට යන ඒ සුදු වැලි පාර දිගේ ඇය පියවර තැබුවා. දෙපස තිබෙන ඝන අන්ධකාරයේ මැදින් ඈතින් පෙනෙන විදුලි බුබුලු කීපය පමණක් මග පෙන්වන්නට උනා. සාමාන්‍යයෙන් මේ වෙලාවට කතරගම කිරිවෙහෙර පාරේ ඉඳ හිට හරි මිනිසුන් දැකිය හැකි වුණත් එදා කවුරුවත් හිටියේ නෑ. මං කිරිවෙහෙර පඩිපෙළ නගිනකොට මුළු පිම්බිමම නිශ්ශබ්දයි. එකම එක කෙනෙක්වත් පේන මානෙක හිටියේ නෑ. ඒ තරම් ලොකු පිම්බිමක තනියම ඉන්නකොට ඒ දැනෙන හැඟීම වචනෙන් විස්තර කරන්න බෑ. මගේ හදවත ගැහෙන සද්දේ මටම ඇහෙන තරමට ඒ පරිසරය නිශ්ශබ්ද වෙලා තිබුණා. ඇය සෙමෙන් පඩිපෙළ නැග මළුවට පිවිසියා. මළුවට පය තබන විටම
ඇගේ කත හිරි වැටී ගියා. ඒ බය හින්දම නෙවෙයි. එහි ඇති අධික ශුද්ධ බව නිසා බව ඇය හිතුවා. හඳ එළියෙන් බැබලෙන මහ සෑරදුන් දැක්කහම ඇගේ සිතේ තිබුණු නොසන්සුන් බව ටිකකට පහ වෙලා ගියා. චෛත්‍ය වටා ඇති වැලිමලුව සුදු පාට සේද ඇතිරිල්ලක් වගේ පෙනෙන්නට වුණා. ඇයි තීරණය කළා චෛත්‍ය වටා 3 වතාවක් ප්‍රදක්ෂිනා කරලා ඉවර වෙලා වන්දනා කරන්න. මම පළවෙනි වටේ යන්න පටන් ගත්ත විතරයි. එකපාරටම කොහෙන්දෝ ආපු හිතා ගන්නවත් බැරි තරම් මිහිරි තද මල් සුවඳකින් මුළු මළුවම පිරීගෙන ගියා. ඒක නිකම්ම මල් සුවඳක් නෙවෙයි. හරියට අලුතෙන්ම නෙලපු සමන් පිච්චයි නෙළුම් මල් 10 ගානකුයි එක තැනක ගොඩ ගැහුවා වගේ සුවඳක්. සාමාන්‍යයෙන් කතරගම මල්ලාසනවල පරවුණු මල් සුවඳක් ගොඩාක් වෙලාවට දැනෙනවා. ඒ වුණාට මේක ඊට වඩා හාත්පසින්ම වෙනස් ඉතාමත් නැවුම් සුවඳක්. ඇය නතර වී වටපිට බැලුවා. මං හිතුවා කවුරු හරි පූජාවක් තියලා ඇති කියලා. ඒත් නෑ. මල්ලාසන ඔක්කොම හිස්. එකම එක හඳුන් කූරක්වත් පත්තු වෙලා තිබුණේ නෑ. ඒත් ඒ සුවඳ කොච්චර ප්‍රබලද කියනවනම් මට හුස්ම ගන්නත් අමාරු තරමට ඒක මුළු පරිසරයම වෙලා ගත්තා. ඒ එකම මීට කලින් කවදාවත් දැනිලා නැති අద్භූත සුවඳ දුම් සුවඳක් මගේ නහයට දැනෙන්න ගත්තා. ඒක හරියට පරණ දේවාලයකට ගියාම දැනෙන গুপ্ত සුවඳක් වගේ. මේ සුවඳ සමගම පරිසරයේ ඇතිවුණු වෙනස ඇයට දරා ගන්නට බැරි වුණා. නිහඬතාවය ක්‍රමයෙන් අద్භූත ශබ්දවලින් පිරී යන්නට වුණා. ඇය තනිව සිටියත් තමා වටා යම්කිසි පිරිසක් ඒකරාශී වන බව ඇයට ඉවෙන්මෙන් වැටහුණා. ඒත් ඇසට පෙනෙන මානයක කවුරුවත් හිටියේ නෑ. ඇගේ සිරුර වේවුලන්නට පටන් ගත්තා. ඒ ඇය දැන් මූණ දෙන්නට යන අතිශය අద్භූත අත්දැකීමේ පළවෙනි සලකුණ. මේ සුවඳත් එක්කම සිද්ධ වුණු ඊළඟ දේ ඇයව පුදුමයට පත් කරා. ඒ වනතෙක් තිබුණු නිහඬතාවය එකවරම බිඳී ගියා. මුලින්ම මට ඇහුනේ හරීම සිහින් ගන්ටාර හඬක්. ඒක ඇහුනේ අහසින් වගේ. ඒ සද්දේ හරිම මිහිරි වුණත් ඒකේ අමෝතම ගැඹීරත්වයක් තිබුණා. ඊට පස්සේ එක පාරටම මට ඇහෙන්න ගත්තා මළුව වටේම ලොකු පිරිසකගේ අඩි සද්දයක්. චිරිස් චිරිස් කාලා වැලි පෑගෙන සද්දේ මට හැම පැත්තෙම ඇහුණා. හරියට 10 ගාණක් මිනිස්සු එකපාරම මළුවට කඩා පැන්නා වගේ. ඇය බියෙන් පස්සට වුණා. ඇය සිටියේ චෛත්‍ය වැඳීමට යන එක් පැත්තකයි. නමුත් ඇගේ ඇස් ඉදිරිපිට පේන්න කවුරුවත් හිටියේ නෑ. මළුව හිස්. ඒ වුණාට සැබෑ ලෙසම සෙනගක් ඇවිදින හඬත් මල් වට්ටි අතින්ගත් පිරිසක් චෛත්‍ය වටේ යන හඬත් ඇයට පැහැදිලිවම ඇසෙන්නට වුණා. එතකොටම මට ඇහෙන්න ගත්තා 10 ගාණක් එක හඬින් සාදු සාදු කියනවා. ඒ හඬ මිනිස් හඬවල් වගේ නෙවෙයි. හරීම ගැඹීර හඬවල්. ඊට පස්සේ පිරිත් සජ්ජායනාවක් පටන් ගත්තා. ඇය ඇස් දෙක හොඳට පිස දමලා බැලුවා. කවුරුවත් නැහැ. ඒත් ඇගේ වටේටම මිනිස්සු පිරීලා ඉන්නවා වගේ ලොකු තෙරපුමක් ඇයට දැනුණා. ඒක හරියට පෙරහැරක් බලන්න යනකොට මිනිස්සු අර එකිනෙකාගේ ඇඟේ හැප්පෙනවා වගේ. මට ඒ අදෘශ්‍යමාන පිරිසගේ තෙරපුම දැනෙන්න ගත්තා. මම වටපිට බැලුවත් පේන්න හිටියේ මං විතරයි. ඒත් මගේ දෙපැත්තෙන් කවුරු හරි වේගෙන් ඇවිදගෙන යනවා වගේ ඇඳුම් එකිනෙක ඇතිල්ලෙන සද්දේ සිරි සිරි ගාලා ඇහුණා. ඒ වගේම හීනි ගෙජ්ජි හඬ
ආභරණ හෙලවෙන හඬ අන්න ඒ වගේ දේවලු මට හරිම ළඟින් ඇහුණා. ඇය කියන විදිහට ඒ මොහොතේ පරිසර උෂ්ණත්වය එකවරම පහළ වැහැලා තිබුණා. මැණික්කක පැත්තෙන් එන සීතල හුලකට වඩා වෙනස් අමුතුම ආකාරයේ හිරිකඩු පිපෙන සීතලක් ඇගේ මුළු ශරීරය පුරාම පැතිර ගොස් තිබුණා. ඇගේ අත්පා සීතල වී ගල් ගැහුණා. අනේ මට එක පියවරක්වත් ඉස්සරහට තියන්න බෑ. මොකද මට දැනුණා මං ඉස්සරහට ගියොත් මං හැප්පෙන්නේ මිනිස්සෙක් නෙවෙයි වෙන මොකක් හරි බලවේගයක කියලා. ඒ පිරිස මගේ අතරින් රිංගගෙන ඉදිරියට යන බව මට හොඳින්ම දැනුණා. මේ අත්දැකීම විස්තර කරන ඇය පවසන්නේ ඒ අවස්ථාවේ කිරිවෙහෙර චෛත්‍ය දිහා බැලුවහම ඇයට අදහන්නට නොහැකි දර්ශනයක් පෙනුණු බවයි. හඳ එළියට වඩා වෙනස් නිල් පාටට හුරු අමුතුම ආලෝක ධාරාවක් චෛත්‍ය මුදුනේ ඉඳලා බිමට වැටෙනවා වගේ මට පෙනුණා. ඒ ආලෝකයේ මැදින් පොඩි පොඩි ආලෝක බෝල වගේ දේවල් මළුව පුරාම එහෙ මෙහෙ යනවා මම මගේ ඇස් දෙකින්ම දැක්කා. මං හිතුවා මට පිස්සු හැදිලාද කියලා. ඒත් ඒ මල් සුවඳ ඒ සුවඳ තාමත් එහෙමයි. ඒක මනුස්ස ලෝකයක විඳින්න ලැබෙන සුවඳක් නම් වෙන්න බෑ. ඇය බයෙන් වෙවුල හිටිද්දී ඇගේ පිටුපසින් බර අඩි තබන හඬක් ඇසුණා. කවුරු හරි මල් වට්ටියක් අතින් අරන් සීරුවෙන් ඇවිදගෙන යනවා වගේ තද සුගන්ධයක් සමග වැලි පෑගෙන හඬ ඇයට ඉතාමත් සමීපයෙන් ඇසුණා. මං හිමීට පිටිපස්ස හැරිලා බැලුවා. කවුරුවත් නැහැ. ඒත් මට පෙනුණා වැලි මළුව උඩ අමුතු දෙයක්. මං ඇවිදගෙන ආපු අඩිසලකුණු විතරක් නෙවෙයි. තවත් අඩිසලකුණු රාශියක් මළුව පුරා මැවෙනවා වගේ මට පෙනුණා. ඒව මොහොතකින් මැවිලා ආපහු මැකිලා යනවා වගේ පෙනුනේ. ඇය බයේ ගැහිමින් හිටියත් ඇගේ හිතේ තිබුණු ශ්‍රද්ධාව නිසා ඇය එතනින් දුවලා ගියේ නෑ. ඇය ඉන්නේ ලෝකයේ ශුද්ධතම ස්ථානයක බව ඇය තේරුම් ගත්තා. ඇය වටා සිදුවෙන මේ අසිරිමත් සිදුවීම් තමාට පමණක් පෙනෙන හෝ ඇසෙන දෙයක් බවත් එය දේව දර්ශනයක පෙර නිමිත්තක් බවත් ඇයට හැඟී ගියා. ඒ අදෘශ්‍යමාන පිරිස කවුරුන්ද? ඔවුන් කොහේ සිට පැමිණියාද? ඔවුන් වන්දනා කරන්නේ කාටද? මේ සියල්ල ඇගේ මනස ප්‍රශ්න වැලකින් පුරවා දැබුව නමුත් ඇයට නිහඬව බලා සිටීම හැර වෙනත් කළ හැකි දෙයක් තිබුණේ නැහැ. පැරණි ගැමියන් කියන විදිහට මධ්‍යම රාත්‍රිය පසු වූ පසු කතරගම දෙවියන් තමන්ගේ දේව සභාවත් සමග කිරිවෙහෙර වන්දනා කරන්නට පැමිණෙනවා. ඇය මේ අත්විඳින්නේ ඒ දිව්‍යමය පූජාව බව ඇයට ඒ මොහොතේ වැටහුණා. එකපාරටම මට දැනුණා මගේ පිටිපස්සෙන් මහා තේජවන්ත කෙනෙක් ඉන්නවා වගේ. ඒ බලය කොච්චර ප්‍රබලද කියනවනම් මට කෙලින් ඉන්න බැරි වුණා. මගේ දනිස් වේවුලලා මාව ඉබේටම වැලි මළුව උඩ දන ගැස්සුණා. ඇය පවසන පරිදි එම බලවේගයේ පැමිණෙන විට මුළු පරිසරයම එකවරම නිහඬ වුණා. අර සාදුනාදයත් පිරිත් හඬත් නතර වෙලා පුදුමාකාර ගාම්භීර නිශ්ශබ්දතාවයක් පැතිරිලා ගියා. මං ඇස් දෙක තද කරලා පියාගත්තා. මට ඒ දිහා බලන්න තරම් ශක්තියක් තිබුණේ නැහැ. ඒ වෙලාවේ මගේ කන් දෙකට ඇහුණා හරිම මිහිරි නාදයක්. ඒක හරියට වීණාවක් වයින්නවා වගේ සද්දයක්. ඊට පස්සේ මට දැනුණා මගේ වටේටම ඉන්න ඒ අදෘශ්‍යමාන පිරිස එකපාරම නිශ්ශබ්ද වුණා වගේ. ඒ පිරිස පවා ඒ බල සම්පන්න ශක්තියට ගෞරව කරනවා වගේ හැඟීමක් මට දැනුණා. ඇය පවසන පරිදි මුළු මළුවම එකම මොහොතක සාමකාමී
ඒත් එක්කම බියජනක නිශ්ශබ්දතාවයකට පත් වුණා. ඒ නිශ්ශබ්දතාවය මැදින් ඇයට ඇසුනේ චෛත්‍ය දෙසින් එන ඊටමත් සියුම් සිනා හඬක් වැනි ශබ්දයක්. මං ඇස් පියාගෙන ඉද්දිම මට පෙනුණා වගේ රතු පාට සහ රන්වන් පාට මිශ්‍ර වුණු මහා ආලෝකයක් මළුව මැද්දෙන් ගමන් කරනවා. ඒක හරියට රජ කෙනෙක් ගමන් කරනවා වගේ තේජවන්තයි. මං හිතාගත්තා මේ වැඩම කරන්නේ කතරගම දෙයියෝ කියලා. මට ඒ වෙලාවේ බයට වඩා දැනුනේ විශාල භක්තියක්. මම බිම වැතිරිලා ඒ අදෘශ්‍යමාන දෙවියන්ට දොහොත් මුදුන් දීලා වැඳා. නමුත් ඒ සමගම තව අමුතු දෙයක් සිද්ධ වුණා. ඇයට දැනුනේ කවුරුන් හෝ ඇගේ හිසට අත තබා ආශිර්වාද කරනවා වගේ හැඟීම. මට දැනුණා මගේ ඔළුව උඩින් හරිම සීතල අතක් තියෙනවා වගේ. ඒ අත හරිම මෘදුයි. මං ඇස්සරලා බලනකොටත් මළුවේ කවුරුවත් නැහැ. ඒත් මගේ ඇඟ දිගේ අමුතුම විදිහේ විදුලි සැරයක් ගියා වගේ මට දැනුණා. මං වටපිට බලනකොට දැක්කා මළුවේ කෙළවරක හේව නැල්ලක් වගේ රූපයක් නිශ්චලව බලාගෙන ඉන්නවා. ඒක අඩි 7-8ක් විතර උසයි කියලා මට හිතුණා. ඇය ඒ අద్భుත රූපය දිහා බලාගෙන ඉද්දි ඒ රූපය හෙමින් වාතයේ දිය වෙලා යනවා වගේ නොපෙනී ගියා. ඒ සමගම මළුව පුරා පැතිර තිබුණු අර මල් සුවඳ තවත් තදින් දැනෙන්නට වුණා. ඇය මොහොතක් කල්පනා කළා. මේ පින්බිමේ සැරිසරන යම්කිසි ආත්මයක්ද? එහෙම නැත්නම් මේ පින්බිම ආරක්ෂා කරන දෙවි කෙනෙක්ද? ඒ රූපේ තිබුණු තේජවන්ත බව නිසා එය පහත් ආත්මයක් වෙන්නට බැරි බව ඇය තේරුම් ගත්තා. මං ඒ විදිහට වැලි මළුව උඩ දන ගහගෙන කොච්චර වෙලා හිටියද කියලා මට මතක නෑ. මගේ හිත ඇතුලේ තිබුණු බය සම්පූර්ණයෙන්ම නැති වෙලා ඒ වෙනුවට පුදුම විදිහේ සැහැල්ලුවක් දැනෙන්න ගත්තා. අර මං කලින් දැකපු ආලෝක ධාරාව හිමින් අහස දිහාට ගමන් කරනවා වගේ මට පෙනුණා. ඒ එකම අර දහස් ගානකගේ අඩිසත්‍යයත් පිරිත් හඬත් ටිකෙන් ටික ඈතට ගිහිල්ලා නැති වෙලා ගියා. පූජාව අවසන් බව ඇයට වැටහුණා. අදෘශ්‍යමාන පිරිස පැමිණි වේගයෙන්ම නොපෙනී ගිහින් තිබුණා. ඇය පවසන විදිහට ඒ සියල්ල අවසන් වූ පසු නැවතත් මුළු පරිසරයම පෙර තිබුණු නිශ්ශබ්දතාවයටම පත් වී තිබුණා. මැණික් ගඟේ රළ බිඳෙන හඬත් ඈතින් ඇහෙන බක මූණේගේ හඬත් පමණක් ඉතිරි වුණා. නමුත් අර දිව්‍යමය මල් සුවඳ තාමත් ඇගේ නහයට දැනෙමින් තිබුණා. මං හිමීට නැගිටලා මගේ ඇඳුම් වල තිබුණු වැලි පිහිට ගත්තා. මං ආපහු විශ්‍රාම ශාලාවට යන්න හැරුණා විතරයි. එකපාරටම මට දැනුණා මගේ අතේ මොකක් හරි තියෙනවා වගේ. මං අත දිගෑරලා බැලුවා. ඔයා විශ්වාස කරනවද? මගේ අල්ලමැද තිබුණේ මම මීට කලින් කවදාවත් දැකලා නැති විදිහේ ලස්සන හරීම පුංචි සුදු පාට මලක්. ඒක අලුතින්ම ගහකින් කඩපු එකක් වගේ හරීම නැව්. ඒත් මම වටපිට බැලුවා. මළුව පුරාම කොහේවත් ඒ වගේ මල් ගහක් තිබුණේ නැහැ. මල් ආසනවල තිබුණේ පරවිච්ච මල්. මේ මල කොහෙන් මගේ අතට ආවද කියලා මට අදටවත් හිතා ගන්න බෑ. ඒක හරියට මං දැකපු ඒ දේව පූජාව ඇත්තක් කියලා ඔප්පු කරන්න මට ලැබුණු තෑග්ගක් වගේ. ඇය ඉක්මනින්ම පඩිපෙළ බැහැලා විශ්‍රාම ශාලාවට දුවගෙන ගියා. මගදී කවුරුවත් හම්බුනේ නෑ. ඇය ඇතුළු වෙනකොටත් ඇගේ පවුලේ සමාජිකයන් තද නින්දේ පසු වුණා. ඇය ඔරලෝසුව දිහා බැලුවා. වෙලාව පාන්දර 3ට ආසන්න වෙලා තිබුණා. මම පැය කහමාරකට වඩා වැඩි වෙලාවක් කිරිවෙහෙර මළුවේ ඉඳලා තියෙනවා. ඒත් මට දැනුනේ විනාඩි 10ක් 15ක් වගේ කාලයක් විතරයි. ඒ කියන්නේ ඒ අදෘශ්‍යමාන ලෝකයේ කාලය ගලාගෙන යන්නේ වෙනත් විදිහකට වෙන්න ඕන. පසුදින උදෑසන
ඇගේ මව ඇයව ඇහැරවන විට ඇයට දැනුනේ වෙනදාට වඩා පුදුම සහගත ප්‍රබෝධයක්. ඇය වටා සිටි සියලු දෙනාම ඇගෙන් එකම දෙයක් විමසන්නට වුණා. "දුවේ, උදේ පාන්දරම ඔයා නෑවද? ඔයා ළඟින් පුදුම සමම්පිච්ච මල් සුවඳක් එනවනේ." ඇගේ මව පුදුමයෙන් ඇහුවා. "මං එදා උදේ නෑවේ නෑ. ඒත් මගේ ඇඟෙන් මගේ ඇඳුම් වලින් අර රෑ දැනුණු අద్භූත සුවඳම එනවා කියලා හැමෝම කිව්වා. මං රෑ වෙච්ච සිද්ධිය කාටවත් කිව්වේ නෑ හැබැයි." ඇය හෙමින් ගිහින් අර මල තිබුණු පොත ඇරලා බැලුවා. ඒ පොත ඇතුලේ මලක් තිබුණේ නෑ. ඒ වෙනුවට පොත පුරාම අර මල් සුවඳ විතරක් ඉතිරි වෙලා තිබ්බා. මල අතුරුදහන් වෙලා තිබුණා. ඒක දිව්‍යමය දෙයක් නිසා මනුස්ස ලෝකෙ වැඩි වෙලාවක් තියෙන්න බැරි වෙන්නේ නැති. මට හිතුනේ එහෙමයි. නමුත් ඒ සුවඳ සති කීපයක් යනකම් මගේ ඒ පොත අස්සේ තිබුණා. කතරගම දේවාලයේ කපු මහත්තුරු කියන විදිහට කිරිවෙහෙර සහ මහා දේවාලය අතර අදෘශ්‍යමාන සම්බන්ධයක් තියෙනවා. මධ්‍යම රාත්‍රී 12න් පස්සේ සහ පාන්දර 3ට පෙර කාලය දේව කාලය කියලයි එයාලා හඳුන්වන්නේ. අදටත් කතරගම ඉන්න පැරණි මිනිස්සු කියනවා දෙවියන් වැඩම කරද්දී ඒ සුවඳ සහ ශබ්දේ දැනෙන්නේ පින තියන අයට විතරයි කියලා. ඒ කාන්තාවට එදා අත්විඳින්න ලැබුණේ ඒ උතුම් පූජාවමයි. ඇයට දැනුණු ඒ තෙරපුම, ඇයට ඇසුණු ඒ අඩිසත්ත සහ පිරිත් හඬ, මේ සියල්ලම මනුෂ්‍ය ලෝකයට එපිටින් පවතින ලෝකයක සාක්ෂි. ඇය අදටත් පවසන්නේ එදායින් පස්සේ ඇගේ ජීවිතේ තිබුණු ගොඩාක් ප්‍රශ්න નિરાයාසයෙන්ම විසඳුණා කියලා. ඇය විශ්වාස කරන්නේ ඒ අදෘශ්‍යමාන බලවේගය ඇයට ආශිර්වාද කරා කියලා. කතරගම කියන්නේ නිකම්ම නිකං වන්දනා කරන තැනක් නෙවෙයි. ඒක ජීවමාන බලයක් තියෙන, ඇස් පියාගත්තු අයටත් පේන, කන් වසාගත්තු අයටත් ඇහෙන අද්භූත අඩවියක්. ඉතින් හිතන්න, මීළඟ වතාවේ ඔයා කතරගම ගිය වෙලාවක රෑ පාන්දර ජාමේ කිරිවෙහෙරි තනියම ඉන්නකොට එක පාරටම මුළු මළුවම ඒ දිව්‍යමය සුවඳින් පිරීලා ගිහින් ඔයාගේ පිටිපස්සෙන් කවුරු හරි මල් වට්ටියක් අරන් සෑය වටේ යනවා වගේ අඩිසද්දයක් ඇහුණොත් ඔයා බය වෙලා එතනින් දුවනවද? නැත්තම් ඒ නොපෙනෙන අමුත්තෝ එක්කම බිම වාඩි වෙලා දෙවියන් වැඩම කරන ඒ මහා පූජාවට හිතින් හරි සම්බන්ධ වෙනවද? මතක තියාගන්න. අපිට නොපෙනෙන ලෝකයක් ඇත්තටම අපේ වටේ ක්‍රියාත්මක වෙනවා. අපි ඒක දකින්නේ නැති වුණාට ඒ ශක්තියින් අපට දැනෙන්න පුළුවන්. ඔයත් මේ වගේ අద్භූත අත්දැකීමකට මූණ දීලා තියෙනවද? එහෙමනම් අපට කියන්න.